Welcome to your channel. ඊයේ නිවුස් එකක් තිබ්බා ගොඩක් කට්ටිය මේ සම්බන්ධව ඇහුවා අහලා තියෙනවා මගෙත් තියෙනවා මේ බීජිං මේන්ලන්ඩ් මේ සිටිස් දෙක ලොක්ඩවුන් කරලා තියෙනවා. ඉතින් මේකෙදි ඉෆෙක්ටිව් එකක් තියෙනවා අනිවාර්යයෙන්ම ඉෆෙක්ටිව් එකක් තියෙනවා මගෙත් තියෙනවා බීජිං වල මේන්ලන්ඩ් වල අයිටම් ලොකේෂන් දාලා. ඉතින් මේකට කොහොමද මුහුණ දෙන්නේ මේකෙන් මොන ඉෆෙක්ට් එක මොකක්ද කියලා අනිවාර්යෙන් බලන්න මේ හැම වෙලෙම කියන්නේ එකයි නිවුස් ටික ෆලෝ කරන්න. එතකොට මේ අවශ්‍ය කරන ඉන්ෆර්මේෂන් ටික ලැබෙනවා. ඒත් මේක තරලි අපි හරියට කරනවා නම් අනිවාර්යයෙන් මේක ඉෆෙක්ටිව් එක අපි දැනගත යුතුයි. රයිට්. එතකොට ගොඩාක් කට්ටිය මේ ලොකේෂන් දාලා තියෙන එක මම කිව්වා මං ගාව සෙෂන්ස් වලට ආවත් කාගේ හරි මේ account එක ස්කෑන් කරන්න බැලුවා ගොඩාක් කට්ටියගේ තියෙනවා බීජිං තියෙනවා මේන්ලන්ඩ් තියෙනවා මගේ මම කලින්ම කිව්වේ මගෙත් ස්ටෝර්ස් දෙකක තියෙනවා ඒ ලොකේෂන් එක. ඉතින් ඒක අනිවාර්යයෙන්ම ඉෆෙක්ටිව් වෙනවා. දැන් අපි වුණත් මිනිසෙක් විදියට ගිහිල්ලා අපි සාමාන්‍ය මිනිසෙක් විදියට බැලුවොත් අනිවාර්යයෙන්ම මේ ලොකේෂන් තියෙන අපි ගන්න පොඩ ඇලිමැලි වෙනවා. අපි ගන්නෙ නැහැ. right වෙන්න පුළුවන් දේ තමයි buyers will have doubts. අනිවාර්යෙන් doubts තියෙනවා මේගොල්ලෝ ගන්නෙ නැහැ මෙතනට. ඒකයි මම කිව්වේ දැන් අපි වුණත් දැන් අපි ඉන්නවනේ අපි ගොතුරු පැත්තේ යන්නත් කැමති නැහැ මේ IDH මේ ද්‍රෝහල නිසා තියෙන මේ සිටුේෂන් එක නිසා. දැන් නෙමෙයි කලින්. ඉතින් ඒ වගේ තමයි. ඉතින් කෙනෙක් පිටරට කෙනෙක් මේක දැක්කම ඔයාගේ ලොකේෂන් එක මේන්ලන්ඩ් හරි බීජිං හරි තියෙනවා නම් අනිවාර්යෙන් ගන්න තියෙන ඩවුට් එක නැති වෙනවා. ඒ කියන්නේ මේ ඩවුට් එකක් ඇති වෙලා නොගෙන ඉන්නවා. සමහර අය ලොකේෂන් බලන්න නැතුව ගන්න කට්ටිය ඉන්නවා. ඉතින් අපිට හැම වෙලෙම කියන්න බෑ කට්ටිය මේක බලම මේ ගන්නව බලන්න නැතුව ගන්නවද කියලා. හොඳම දේ තමයි අපි මේක චේන්ජ් කරගන්න එක. ඉතින් මේ ඩවුට්ස් එක ක්ලියර් කර දෙන්න එක තමයි අපි කළ යුතු හොඳම දේ. possibly low sales or no sales අනිවාර්යෙන් මේකේ sales breakdown වෙන්න පුළුවන්. ඒ වගේ location එක තිබ්බොත් අනිත් නැත්තම් sales නැති වෙන්න පුළුවන්. ඉතින් තව දැන් ඔයා මේකේ ලොකේෂන් චේන්ජ් කරේ නැත්නම් තව සති 3-4ක් ඉදිරියට යනකොට අපි 1 2 3 4 වගේ සති යනකොට අනිවාර්යෙන් වගේ සේල්ස් ලෝ වෙනවා. ඉතින් ඒකට උත්තරේ තියෙන්නේ ඒකට කාගෙන්වත් අපි අහුවට වැඩක් නැහැ. ඇයි මේක ලෝ වෙන්නේ කියලා. ඒකේ ලොකේෂන් එකේ ඉෂුව එකක් වෙන්නේ. රයිට්. එතකොට වෙන දේවක අපි කලින් නම් අපේ වුහාන් වෙනකොට අපේ තිබ්බ ලොකේෂන්ස් වල ඉෂුව එකක් තිබ්බේ නැහැ. අපිට යවා ගන්න පුළුවන් වුණා. මෙතන ඉන්ඩිරෙක්ට් මේ කියන්නේ ඉන්ඩිරෙක්ට් නෙමෙයි ඩිරෙක්ට්ලිම තියෙනවා ලොකේෂන් එක අනිවාර්යෙන්ම මේක මේන්ලන්ඩ් බීජිං තියෙනවා නම් ඒ ටික වහලා තියෙන නිසා ඉතින් අපේ සේල්ස් වල අනිවාර්යයෙන්ම අඩුවීමක් සිදු වෙනවා. ඒක නියතයක්. ඒක නැති වෙන්නේ නැහැ. මොකද මිනිස්සුયો තමන්ගේ සුරක්ෂිතතාවය ගැන හිතන නිසා. right better to change the location එක change කරන එක තමයි හොඳම දේ. මෙන්න මේ වගේ දාන්න Shanghai, Hong Kong, GGCN ඔය වගේ හැම ඕන තරම් තියෙනවා. අන්න ඒ වගේ දාන්න. ඉතින් ගොඩාක් කටේ Shanghai, Hong Kong තමයි දාන්නේ. ඊට අමතරව China කියලා location දානවා. ඒ විදිහට දාන්න පුළුවන්. ඒක change කරන්න. change කරන එකත් එකපාරටම කියලා වගේ distance 100ක් තියෙනවා 100ම එක සැරේ change කරන්න එපා one by one කරන්න. එකක් කරලා ටික වෙලාවක් ඉඳලා packing ගන්න එහෙම කරන්න. මොකද එක සැරේ change කරනකොට effect අනිවාර්යයෙන්ම මේ eBay එකට pop up වෙයි එකපාරටම item location change කරන්නයි කියලා. එහෙම කළා account suspend වෙන්නත් ඉඩ තියෙනවා. එහෙම කරන්න එපා one by one කරන්න. මුලින්ම හොඳටම ඔළුවේ තියාගන්න වාගේ හොඳටම සෙල් වෙන දේවල්. ඒ කියන්නේ හොඳ වගේ පීක් එකේ තියෙන ඒවා නෝට් ඩවුන් කරගන්න කොලයක් අරගෙන රයිට් මේ item ටික තමයි මම එන චේන්ජ් කරගන්න ඕන කියලා. අන්න ඒ ටික මුලින්ම චේන්ජ් කරන්න. ඒ කියන්නේ වාගේ අනිවාර්යයෙන්ම සේල්ස් වෙන තැන්. අන්න ඒව එතකොට බීජිං හරි මේන්ලන්ඩ් හරි වාගේ තියෙනවනේ කෙනෙක් නම් ඔයා ගිහිල්ලා ඒක වෙන ලොකේෂන් එකක් දාගන්න. මොකද ඒවා අනිවාර්ය සේල්ස් ඒවා නැති වෙන්න දෙන්න එපා. ඒව බ්‍රේක් වුණොත් තමයි මේ වෙන්නේ. ඊට පස්සේ ඒ ටික චේන්ජ් කරාට පස්සේ ඊට පස්සේ තව බ්‍රේක් ඩවුන් එකක් දාන්න ඊළඟට මගේ වැඩිපුර සෙල් වෙන්න මොනවද? අන්න ඒ වගේ අඩුවෙන් ගිහිල්ලා පල්ලෙහාටම ගිහිල්ලා එතකොට දවසක් දෙකක් ඇතුළත ওই ටික වාට චේන්ජ් කරගන්න පුළුවන්. ඉතින් මේ නිවුස් එක යනකම්ම බලාගෙන ඉන්න කොහොමද කියලා ඉතින් ඉස්සරහටත් ඒ ලොකේෂන් දෙකට අපි තව මාස 6කින් 7කින් දැනට දාන්න යන්න එපා. ලොකේෂන් ටික මේ විදිහට චේන්ජ් කරගන්න. right talk to your suppliers ලව මේව කරගන්න ඔයගොල්ලන්ගේ හරිය full detail එක ගන්න. ගොඩක් කට්ටිය කියන්නේ නෑ කපන්න අපි ship කරනවා කියලා ගැටලුවක් නැහැ. ඒගොල්ලන් අහන්න මේක ඉෆෙක්ට් එක AliExpress එකට ඉෆෙක්ට් වෙනවද කොහොමද කියලා මගේ සෙලර්ස් නැහැ කිව්වා. ඒත් අපි දන්නේ තාම නිවුස් එක ඩෙවලොප් වෙනවා. නිවුස් මේක මොන වෙයිද ඒක අපි දන්නේ නැහැ. හැබැයි සප්ලයර්ස්ලා අනිවාර්යයෙන් මේව ෂිප් කරනවා. ඒ කියන්නේ ගැටලුවක් කරන්න එපා. මෙතන ෂිප් කරනකොට ගැටලුව තියෙන්නේ ඔයාගේ item location එකේ තියෙන issue එක. එතකොට බීජිං හරි මේන්ලන්ඩ් හරි තියෙනවා. අන්න ඒක change කරගත්තා නම් ඔය ගැටලුව මේ වෙනවා. another way will lower your selling status. ඔයාගේ මේක දැන් ඔයා මේක change නොකර කරගත්තොත් ඊට පස්සේ තව wave එකක් විදිහට. ඒ කියන්නේ අපි දැන් කලින් එකට මුණ දීලා දැන් අපි build up වෙවි එන seller කෙනෙක් විදිහට තමයි eBay එකේ ඉන්නේ. right ඊට පස්සේ තව එකක් හැවිල්ලා ඔයාගේ මේ වුණොත් ඔයාගේ seller status එක අනිවාර්යයෙන්ම down වෙනවා. මොකද මේ මෙතනදී අපේ ලොකේෂන් එකේ ගැටලුවක් තියෙන්නේ selling වලවත් shipping වලවත් මේ
බයට item එක යන්නේ නැති කෙටුවක් නෙමෙයි බයස්ල ගන්න නැති එක. ඒ කියන්නේ ඔයාගේ selling status එක ගොඩක් බහින මේ කියන්නේ මේ below standard යන එක නෙමෙයි ඔයාගේ status එකක් තියෙනවා seller කෙනෙක් විදිහට ඒක gradually පල්ලහැටයි sales වෙන්නේ නැති නිසා. ඉතින් හොඳම දේ තමයි location එක change කරගන්න. location එක change කරලා දාගන්න. එතකොට ඕක ගැටලුවක් වෙන්නේ නැහැ. Right, follow the news which may affect you and face it. ඒ කියන්නේ ඔයාට news එක follow කරන්න කොච්චර ඔයාට effect වෙනවද ඊට අමතරව මේකට හරියට face කරන්න. අන්න ඒක තමයි වැදගත් වෙන්නේ. news එක කියවලා මේකට face කරගත්තා නම් මේ ගැටලු ඔක්කොම සමතේකට කරගන්න පුළුවන්. එතකොට අනිවාර්යයෙන්ම දැන්මම ගිහිල්ලා ඔයාගේ මම කලින් කිව්වා වගේ location ටික හරි ගස්සගෙන ඒ ටික දාගන්න. එතකොට ගැටලුවක් වෙන්නේ නැහැ. location ටික change කරගන්න. එතකොට අවශ්‍ය ඔයාගේ buyer ඉන්නව නම් ඔයාගේ continuous buyer කෙනෙක් ඉන්නව නම් හරි අලුතෙන් එන කෙනෙක් නම් හරි එයා එතකොට ඒක consider කරන්නේ නැතුව ඔයාගෙන් ගනි. එතකොට අපිට ගැටලුවක් නැතුව මේ selling ටික continuously කරගෙන යන්න පුළුවන්. නැත්තම් ගැටලු රාශියකට මුහුණ දෙන්න වෙනවා. ගැටලු රාශිය කියන්නේ ඉතින් ඇත්තටම sales නැතුණා තමයි අපිට ගැටලු වෙන්නේ. sales එක නැති කරගන්න නැතුව හරියාකාරව මේක කරගෙන යන්න මේ location එක change කරලා. Right, එහෙනම් good luck, think wisely, don't work hard, work smart, happy selling. Please subscribe my channel. sister channel එක තියෙනවා epel hub එක subscribe කරන්න. අපේ group එක තියෙනවා epel dropshipping hub ඒකට join වෙන්න. ඒකේ තියෙන content ටික බලාගෙන උන්ට ඉගෙන ගන්න. ඉගෙනගෙන හරියාකාරව කරන්න. හරි හොඳ dropshipper කෙනෙක් වෙන්න, හොඳ online seller කෙනෙක් වෙන්න ලංකාවට dollars අරන් එන්න. Right, එහෙනම් thank you, all the very best. Bring models to Sri Lanka. Happy selling.